ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ Photoshop සම්බන්ධයෙන්. Photoshop මාර්කයෙන් මෙන්න මේ වගේ තියෙන කායකක headlights වලට මෙන්න මේ විදිහට bright lights add කරගන්න හැටි ගැන තමයි මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ. අපි වැඩේ පටන් ගමු. මුලින්ම මම වගේ Photoshop open කරගන්න. ඊට පස්සේ මේකට අපි අපේ කායක image එක insert කරගන්න ඕන. ඒකට file open වලට ගිහිල්ලා image එක තියෙන තැනින් open කරගන්න ඕන. අන්තර්ජාලයේ ඕන තරම් තියෙනවා cast කියලා type කරාම images එනවා. ඉතින් මේ වගේ image එක අපාට භාවිතා කරන්න පුළුවන්. නැත්නම් මේකට ඔයාලගෙන් කාර් එකක් තියෙනවා නම් ඒක භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට insert කරගත්තා මගේ කාර් එක. මේකට දැන් අපි අපේ effect එක add කරන්නයි යන්නේ. මුලින්ම layer palette එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන icon එක click කරලා අලුත් layer එකක් හදාගන්න. ඊට පස්සේ ඔයාලට ඕන නම් ඒක රීනේම් කරගන්න පුළුවන් lights කියලා. මේක අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. ඒත් එඩිටින් කටයුතු ලේසි කරගන්න ඔයාලා මේ වගේ රීනේම් කරන්න පුරුදු වෙන්න. ඊට පස්සේ පළවෙනි layer එක මෙන්න මේ lights layer එක select කරලා තියෙද්දි මෙන්න මෙතන right click කරලා Eliptical Marque tool එක ගන්න. ඊට පස්සේ Alt සහ Shift යන keys දෙකම press කරලා මෙන්න මේ light එක මැද click කරලා එළියට ඇදගෙන එන්න. එතකොට මෙන්න මේ විදිහට සිලෙක්ෂන් එකක් ගන්න පුළුවන්. මේකේ shift key එක press කරන්න දැන් මෙහෙම මම ඇන්දොත් මේක වෘත්තයක් නෙමෙයි මේක ඕලාකාර හැඩයක්. shift එක press කරාම මම කොච්චර යටට ඇද්දා මේක වෘත්තයක් විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම alt key එක press කරන්නේ දැන් මට මෙන්න මේ ලාංඡනය වටේ නැද ගන්න ඕනේ කියන්නේ හිතන්නකෝ circle එක. එතකොට alt එක press කරලා ගත්තාම ඒ ලාංඡනයේ මැදට හිටින්න තමයි අපේ circle එක අඳින්නේ. ඉතින් මේ දෙකම එකට ක්ලික් කරාම ඒ කියන්නේ alt එකත් shift එකත් press කරාට පස්සේ මෙන්න මේ light එක වටේට හරි වෘත්තයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ලබා ගන්නවා. මේ විදිහට ටිකක් ලොකුවට ගන්න ඒක අපේ වැඩ කටයුතු වලට ලේසි වෙනවා. ඊට පස්සේ edit fill වලට ගිහිල්ලා black fill එකක් ලබා දෙන්න. එතකොට light එක පේන්නේ නැතුව ගිහිල්ලා black වෙනවා. ඉතින් ඇත්තටම මේක නෙමෙයි effect එක මේක කළු පාටයි මේක light එකක් වගේ පේන්නේ නැහැ. ඒත් මේක light එකක් වගේ පේන්න හදාගන්න කළු පාට fill එකක් අවශ්‍ය වෙනවා. ඉතින් fill එක ගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන selection එක අයින් කරන්නේ නැතුවම filter render lens flare වලට යන එක. ඉතින් එතකොට මෙන්න මේ විදිහට option එකක් එනවා. මේකේ තියෙනවා 50 to 300 mm zoom 35 mm prime මේ විදිහට එක options තියෙනවා. ඒ වගේ මෙතන brightness adjust කරගන්න පුළුවන්. මේක ඔයාලා කායකට ගැලපෙන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මම මේලා භාවිතා කරන්නේ 105 mm prime කියන එක. brightness අගේ 100% දෙනවා. මේක ඔයාලා කායකට ගැලපෙන විදිහට brightness lens type එක adjust කරගන්න පුළුවන්. ඊට පස්සේ okay click කරන්න. ඊට පස්සේ select deselect වලට ගිහිල්ලා selection එක අයින් කරගන්න. ඊට පස්සේ අපේ layer palette එකට ගිහිල්ලා මෙන්න මේ lights layer උඩ click කරලා මෙතන උඩ තියෙන normal කියලා ඒක උඩ click කරලා blend type එක වෙනස් කරගන්න ඕන screen වලට. එතකොට අපිට පුළුවන් මෙන්න මේ විදිහට මුලින් තිබෙ මෙහෙම දැන් මෙන්න මේ වගේ effect එකක් හදාගන්න. ඉතින් ඇත්තට මේක bright මදි. ඒ හින්දා අපි කරන්නේ ඒ layer එක select කරලා ctrl+l press කරන එක. එතකොට මෙන්න මේ වගේ levels කියලා option එකක් එනවා. මේක උඩම තියෙනවා input levels කියලා. අන්න ඒක adjust කරද්දී මෙන්න මේ විදිහට light අඩු වැඩි වෙනවා. ඉතින් මම මේ විදිහට කියලා okay press කරගන්නවා. හරි. මේ විදිහට තමයි අපි පළවෙනි light එක හදාගත්තේ. දෙවෙනි light එකටත් අපි කලින් කරපු දේම කරන්න ඕන. අලුත් layer එකක් අරගෙන alt එකත් shift එකත් press කරගෙන elliptical marque tool එකෙන් circle එකක් ගන්නගෙන edit fill black fill එක okay filter render lens flare කලින් option ටික නැත්නම් ඔයාලට adjust කරගන්න පුළුවන්. okay ctrl+d නැත්නම් select deselect layer එක select කරලා blend mode එක screen. ඉතින් මේ විදිහට අපිට lights දෙකම හදා ගන්න පුළුවන්. මේකටත් ctrl+l press කරලා levels adjust කරගන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ මට ටිකක් අමාරුයි මේක adjust කරගන්න. මොකද background එකෙන් එළියට පැනනහම
මේ විදිහට තමයි මුලින් තිබ්බේ ඉෆෙක්ට් එක ඇඩ් කරාට පස්සේ ලයිට් ඉෆෙක්ට් එකක් එනවා. ඔයාලට අවශ්‍ය නම් මෙන්න මෙතන අයිකන් එක උඩ ක්ලික් කරලා hue saturation layer එකක් අරගෙන මේක තවදුරට colors pop කරන්න පුළුවන්. ඉතින් අන්තිමට මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක් තමයි එන්නේ. මුලින්ම තිබ්බේ මෙන්න මේ විදිහට ඊට පස්සේ ලයිට්ස් දෙක ඇඩ් කරා ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇඩ් කරගත්තා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ඕනෑම කායකට ගොඩක් ලස්සනට lens flare effect එකක් ඇඩ් කරගන්න. මේ වීඩියෝ එක බලද්දී ගොඩක් ස්තුතියි. නැවත හමු වෙමු.